Windows 10 download කරමු. වෙනස් විදිහකට දකින්න GNI.lk YouTube channel එකට අදත් අපේ GNI fansලා ඔක්කොම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මම අද කරන්න යන්නේ Windows 10 operating system එක microsoft.com website එකෙන්ම download කරගන්න. හරි අපි දැන් බලමු ඒක කරගන්න කොහොමද කියලා. මම දැන් මගේ Google Chrome එක open කරගන්නවා. open කරගෙන මෙතන search bar එක type කරනවා download Windows 10 ISO image කියලා. image කියලා දැන් අපි එහෙම type කරලා දැන් මේක enter කරනවා. enter කරගෙන පස්සේ දැන් මෙතන උඩින් ඇවිල්ලා තියෙනවා www.microsoft.com කියන වෙබ්සයිට් එකෙන් ඇවිල්ලා තියෙනවා download Windows 10 disk image ISO files කියලා. මේක මේ විදිහට select කරනවා. select කරලා ඉවරනන් පස්සේ දැන් මට බලා ගන්න පුළුවන් දැන් මෙතනින් Windows 10 download කරගන්න නැහැ. මෙතන තියෙන්නේ Windows 10 installation media කියලා download tool එක විතර. ඒ update කරගන්න. අපි දැන් බලමු කරන්න කොහොමද කියලා. ඉතින් දැන් මෙතන දැන් ඔයාගේ web browser එකේ උඩ තියෙන dot එක click කරලා මෙතන more tools වලට ගිහිල්ලා developer tools වලට යනවා. ඔයාලට shortcut key එකක් විදිහට control shift I press කරලා මේක ගන්නත් පුළුවන්. හරි දැන් අපි මේක ගත්තන් පස්සේ දැන් මෙතන නැවතත් උඩ dot තුනක් තියෙනවා. ඒ dot තුන click කරලා more tools වලට ගිහිල්ලා network conditions කියන එක අපි ගන්නවා. network conditions කියන එක ගත්තන් පස්සේ දැන් මෙතන තියෙනවා user agent කියන එක select automatically කියලා දාලා තියෙනවා. ඒක ටික එක untick කරන්න ඕන. හරි. දැන් අපිට මෙතන custom කියන දන අපිට add කරන්න දිනවා. අපි add කරන්න ඕන Chrome Android mobile කියලා. add කරන් පස්සේ පල්ලෙහා Mozilla Firefox ඔන්න වගේ විස්තරයක් වැටෙනවා. හරි දැන් මේක කරලා ඉවරලා දැන් මේ page එක refresh කරන්න ඕන. හරි මේක දැන් refresh කරගෙන ඉවරනන් පස්සේ දැන් මෙතන ඔයාලට තියෙනවා select edition කියලා එකක් තියෙනවා. දැන් ඒ වගේ එකක් ආයෙන් පස්සේ ඔයාලට පුළුවන් මේ developer mode එක cut කරගන්න. හරි download Windows 10 disk image ISO files කියලා අවිලා තියෙනවා. දැන් මෙතන edition එක මම select කරනවා. Windows 10 confirm කරනවා. select the product language කියලා ගිහලා දැන් අපි පාවිච්චි කරන්නේ English international හින්දා මේක එහෙම දාලා confirm කරනවා. හරි confirm කරලා ඉවරනම් පස්සේ අහනවා Windows 10 English international එකේ 32 bit එක download කරනවද 64 bit එක download කරනවද මම මෙතන download කරන්නේ 64 bit එක. හරි දැන් අපිට පේනවා දැන් අපි Windows 10 download වෙනවා. දැන් අපි මේකට ඕන කරන තවත් software එකක් බලමු. ඒක තමයි Rufus 2.11 කියන software එක. දැන් මම මේක මේ විදිහට type කරගන්නවා. දැන් ඒක enter කරගත්තන් පස්සේ මෙතන දැන් ඇවිල්ලා තියෙන Rufus IE කියන එකේ index of downloads Rufus කියලා ඒක මෙහෙම ක්ලික් කරලා ඉවර වෙනවා. දැන් මෙතනින් ඇවිල්ලා තියෙනවා Rufus downloads කියලා එක. දැන් මේක බලන්න 2.11 කියන එක තියෙනවද කියලා පල්ලෙහාට scroll කරලා හරි මේ තියෙනවා දැන් Rufus 2.11 exe කියලා එක. මෙත් එකත් මේ Rufus 2.11 exe කියලා එක. මේ p කියන එක කියන්නේ portable version එක කියන එක. දැන් මම මේක download කරා Rufus 2.11.exe කියන ෆයිල් එක. ක්ලික් කරන් පස්සේ මේක දැන් download වෙන පටන් ගන්නවා. හරි බොහොම KB 916 විතර ෆයිල් එකක් තමයි මේකේ download වෙන්නේ. හරි දැන් අපි ඒක download කරගෙන ඉවරයි. ඊළඟට අපිට බලන්න තියෙන්නේ කොහොමද මේක pen drive එකකට bootable විදිහට install කරගන්නේ කියලා. එන්න දැන් මෙතන Windows
Windows 10 මට මේක ඩවුන්ලෝඩ් වෙනකම් බලන් ඉන්න සිද්ධ වෙනවා. ඒ අපි ඒක ඩවුන්ලෝඩ් වෙලා ඉවරනන් පස්සේ පෙන් ඩ්‍රයිව් එකට ඒක bootable විදිහට ඉන්ස්ටෝල් කරගමු. හරි. දැන් Windows 10 ISO image එක මේක ඩවුන්ලෝඩ් කරලා ඉවරයි. මේක හින්දා දැන් මම හදන්නේ මේක පෙන් ඩ්‍රයිව් එකට bootable විදිහට ඉන්ස්ටෝල් කරන්න. ඒක කරන්න මුලින්ම ඔයාගේ පෙන් ඩ්‍රයිව් එක ඔයාගේ PC එකට ප්ලග් කරගන්න ඕන. මේ පෙන් ඩ්‍රයිව් එකේ කිසිම ෆයිල් එකක් තියෙන්න බෑ. මොකද කියනවා නම් මේ bootable විදිහට මේක ඉන්ස්ටෝල් කරන්න යනකොට මේකේ දැන් ඇතුලේ ඔයාගේ මොන හරි ඩීටේල්ස් එහෙම තියෙනවනම් ඒ data ඔක්කොම මේකෙන් lost වෙන හින්දා. හරි දැන් අපේ පෙන් එක ඩිරෙක්ට් කරගත්තා මේකට. අපි දැන් ෆයිල්ස් ඩවුන්ලෝඩ් කරගත්ත දැන්ට ගිහිල්ලා බලමු. හරි දැන් මගේ මෙතන සිස්ටම් එකේ තියෙනවා මෙතන Rufus 2.11 කියන එක තියෙනවා. Rufus 2.11 කියන එක ඩබල් ක්ලික් කරනවා. හරි ඩබල් ක්ලික් කරලා ඉවරනන් පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. දැන් මගේ පෙන් ඩ්‍රයිව් එක GNI.lk කියලා ටිකට් කරගෙන තියෙනවා. මෙතන ෆයිල් හැදුනා create a bootable disk using free DOS කියලා. මේ free DOS නෙමෙයි අපි දැන් මේක තෝරලා දෙනවා ISO image කියලා. මේ දැන් මේ CD එක වගේ ක්ලික් කරලා අපි තෝරලා දෙන්න ඕනේ දැන් අපේ operating system එකේ තියෙන දේ. දැන් මගේ download වල තියෙන download වල operating system එකට මම දැන් තෝරලා දෙනවා. හරි දැන් මෙතන ready කියලා message එකක් ආවා. ඒ දැන් අපේ new volume label එක විදිහට මේක තමයි වැටෙන්නේ. දැන් මම මේක start කරනවා. start කරනවා මේක ඔයාගේ pen drive එක සම්පූර්ණයෙන් use කරනවා මේකට ඔයා agreed කියලා. මම agree හින්දා දැන් මේකට okay කරනවා. දැන් මේ new device detect කරගන්නවා. දැන් ISO files ටික ඔක්කොම copy වෙනවා දැන් මේකට. මේ process එකට විනාඩි 10ක් 15ක් විතර යනවා. ඒක ඔයාගේ PC එකේ speed එක මත depend වෙනවා.
හරි දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මෙතන රෙඩි කියලා මැසේජ් එකක් ආවා. මට මේ process එකට විනාඩි 13 තත්පර 14ක් ගියා. දැන් මේක normal විදිහට close button එකෙන් cut කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ pen එක විදිහට edit කරගන්න. හරි edit වුණා එක. හරි මම ඔයගොල්ලන්ට ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්නම් කොහොමද අපි දැන් මේ pen එකට bootable විදිහට install කරගත්තු Windows 10 operating system එක ඔයාගේ PC එකට install කරගන්න කියලා. අද වීඩියෝ හොඳයි නම් like කරන්න, comment කරන්න අමතක කරන්න. මේ වීඩියෝ එක තව කාට හරි වටිනවයි කියලා හිතනවා share කරන්නත් අමතක කරන්න එපා. channel එක subscribe කරන්න හම්බුනේ වීඩියෝ එක. GNI.lk